වෙනද වගේම අදත් ඔයා මේකතු වෙලා ඉන්නේ SL Tech School channel එකත් එක්ක. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයා ගෙදර තියෙන පරණ බල්බ්ම රාත්‍රී කාලයේදී ඔටෝ ඔන් වෙන්නත් ඒ වගේම උදේ වෙනකොට ආලෝකයත් සමග මේක ඔටෝ ඕෆ් වෙන විදිහට සකස් කරගන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් මේ වගේම ඔයා ළඟට එනකොට බල්බයක් පත් වෙන්න සකස් කරගන්නේ කොහොමද? ඒ වගේම එක ශබ්ද වලට කොහොමද බල්බයක් ඔන් වෙන්නේ? ඉතින් මේ වගේ දේවල් ගැනත් වීඩියෝ මගේ channel එකට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම සිවිලින් වැඩ, house wiring, ඒ වගේම ලී වැඩ, ඉතින් මේ වගේ වීඩියෝත් අපේ channel එකට ගියොත් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අපි ඉස්සරහටත් මේ වගේ වීඩියෝ ගේනවා. ඉතින් මේ වීඩියෝ බලන්න channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක යාළුවෙක්ට බලන්න අනිවාර්යෙන් share කරන්න. ඉතින් එනම් වැඩි වෙලාවක් කතා නොකර දැන් අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් මේකෙදි අපිට මෙන්න මේ විදිහේ කෑල්ලක් අවශ්‍ය වෙනවා. ඉතින් මේක ඔයාට ඉන්ටර්නෙට් එක හරහා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒවට අදාළ ලින්ක් මම පහල description box එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාට එතනින් ගිහිල්ලා මේක මිලදී ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඉලෙක්ට්‍රොනික shop එකකට ගිහිල්ලත් මේ කෑල්ල ඔයාට මිලදී ගන්න පුළුවන්. ඉතින් මේකේ නම විස්තර ඒ වගේම ලින්ක් ඒ දේවල් ඔක්කොම පහල description box එකට ගියොත් ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් එතනින් ඒ සියලුම විස්තර බලා ගන්න කියලා මතක් කරනවා. ඉතින් මේකට අපේ ගෙදර පරණ දැනට තියෙන බල්බ් එකම හෝල්ඩරෙන් ගලවලා ඉවර වෙලා අපිට එතෙන්ට මේ කෑල්ල සම්බන්ධ කරලා හෝල්ඩරේ සම්බන්ධ කරගත්තාම ඔයාට මේක සාමාන්‍ය විදිහට වැඩ කරන්න පුළුවන්. මේක අපි දැනට හෝල්ඩර් සම්බන්ධ කරපු එකක් ගෙනල්ලා අපි සම්බන්ධ කරලා පෙන්නනවා. ඉතින් මේකේ මුලින්ම වයර් ටික මෙන්න මේ පැත්තේ නම් කරලා තියෙනවා මොනවාට දෙන්නේ කියලා. ඉතින් මුලින්ම බැලුවාන් පස්සේ මේක පිටිපස්සේ ගහලා තියෙනවා රෙඩ් කියලා. ඒක රතු පාට වයර් එක ලෝඩ් එකට. ඒ කියන්නේ අපේ බල්බ් එක පැත්තට තමයි රතු පාට වයර් එක. ඒ වගේම නියුට්‍රල් එක වයිට් කියලා තියෙනවා. එතකොට ඒක තමයි නියුට්‍රල් වයර් එක බල්බ් එකට සහ අපේ ලයින් එකට එන. ඒ වගේම මෙතන බ්ලැක් කියලා දීලා තිනවා ලයින් එකට. ඒ කියන්නේ අපේ බල්බ් එක දක්වා කලින් ඇවිත් තිබ්බ ලයින් එකට තමයි මේ බ්ලැක් එක දෙන්නේ. ඒ කියන්නේ කලින් හෝල්ඩරේ සම්බන්ධ වෙලා තිබ්බ ලයින් එකට. ඉතින් එතකොට අපි රතු පාට එක ලෝඩ් එකට කියලා තිබ්බ. එතකොට අපි ඒක මෙන්න මේ විදිහට බල්බ් එක එක්ක සම්බන්ධ කරගන්නවා. ඉතින් බල්බ් එකේ හෝල්ඩරේ දක්වා යන ලයිව් වයර් එක අපි මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්නවා. ඒ වගේම නියුට්‍රල් වයර් එක වයිට් කියලා තිබ්බේ නියුට්‍රල් එක. එතකොට වයිට් එකෙන්ම අපි බල්බ් එකට යන නියුට්‍රල් එක මේ විදිහට සම්බන්ධ කරගන්නවා. ඉතින් ඊට පස්සේ අපිට බ්ලැක් එක තියෙන්නේ. බ්ලැක් එක අපිට කලින් අපේ ලයින් එකට ඇවිල්ලා තිබ්බ එකට තමයි සම්බන්ධ වෙන්නේ. ඉතින් මේකෙදි නම් මම මේ විදිහට වයර් එකක් අරගෙන සම්බන්ධ කරනවා. මේකෙදි ඔයාට ඔයාගේ කලින් හෝල්ඩරේ දක්වා ඇවිල්ලා තිබ්බ ලයිව් එකට මේක සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට අපි ඒක සම්බන්ධ කරනවා. මම මේකෙදි පිටින් මේ විදිහට කරන්ට් එකට ගහගන්න සකස් කරගන්නවා. මෙතෙන්ද ඔයාලට වීඩියෝ එක පෙන්වන්න පහසු නිසා. ඉතින් මේ විදිහට ලයිව් එක අපි බ්ලැක් එකට සම්බන්ධ කරනවා. ඒ වගේම නියුට්‍රල් එක අපි අර කලින් බල්බ් එක දක්වා ගියපු නියුට්‍රල් එකයි එකට සම්බන්ධ කරපු වයර් එකට සම්බන්ධ කරනවා. ඒ කියන්නේ මේ සෙන්සර් එකේ නම් සුදු පාට වයර් එක අපි බල්බ් එක දක්වා යන එකයි මේ විදිහට අපි ලෝඩ් එක දෙන එකයි. ඒ වගේම අපි සප්ලයි එක දෙන පැත්තේ නියුට්‍රල් එක ඔක්කොම තුනම එකට සම්බන්ධ කරනවා මෙන්න මේ විදිහට. ඉතින් ඒ විදිහට සම්බන්ධ කරාන් පස්සේ අපිට මේකේ සම්බන්ධ කිරීම ප්‍රධාන වශයෙන් ඉවරයි. ඉතින් මේක ඊට පස්සේ අපිට පාවිච්චි කරලා බලන්න පුළුවන් කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මේකෙදි මේ සෙන්සර් එක බල්බ් එකට පහලින් සම්බන්ධ කරන්න එපා. මොකද ආපහු බල්බ් එකේ එළිය වැටුනහම පස්සේ මේ බල්බ් එක ඕෆ් වෙනවා. ඉතින් ඒක නිසා අපිට මේ සෙන්සර් එකට එළිය වැටෙන්නේ නැති විදිහට බල්බ් එකට ඉහළ තැනකින් තමයි අපි සම්බන්ධ කරන්න ඕනේ. එතකොට මේ සෙන්සර් එකට අඳුර තියෙනකොට මේක ඔටෝ ඔන් වෙනවා. ඉතින් දවල් කාලේදී මේකට එළිය වැටෙනකොට ආපහු මේ ලයිට් එක ඔටෝ ඕෆ් වෙනවා. ඉතින් අපි බලමු දැන් මේක වැඩ කරන විදිහ. ඉතින් අපි දැනට මේ විදිහට తాවකාලිකව කරන්ට් එක දීලා තියෙනවා. එතකොට අපි මේ විදිහට මේ සෙන්සර් එක අඳුර වැටෙන විදිහට සකස් කරගන්න මේ විදිහට කළු පාට උරේකට දා ගන්නවා. ඉතින් අපි මේ විදිහට කළු පාට උරේකට දාලා බලමු මේක ඇතුළ කළුවර වුණාන් පස්සේ මේක ඔන් වෙනවද කියන එක. ඉතින් ඔයාලට පේනවා ඇති මේ විදිහට කළු පාට උරේකින් කවර් කරාන් පස්සේ මේක ඇතුළ කළුවර වුණාන් පස්සේ මේ ලයිට් එක ඔන් වෙලා තියෙනවා. ආපහු අපි මේ උරේ අයින් කරොත් මෙන්න මේ විදිහට ලයිට් එක ඕෆ් වෙනවා. එළිය වැටෙන ගමන් ඕෆ් වෙනවා. ආපහු උරේට දැම්මහන් පස්සේ මේක අඳුරත් එක්ක මේක ඔන් වෙනවා. ඒ වගේම ආපහු අපි උරේ අයින් කරලා මේකට එළිය වැටෙනත් එක්කම මේ සෙන්සර් එකෙන් මේ ලයිට් එක ඔටෝ ඕෆ් කරනවා. ඉතින් මේක කෙලින්ම අපිට
ගෙදර තියෙන කරන්ට එකටම සම්බන්ධ කරන්න පුළුවන්. ඉතිං මේ විදියට වාටත් තනියම අය ගෙදරට මේ වගේ එකක් සම්බන්ධ කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ සෙන්සෙක් ගැන වැඩිදුර විස්තර බලාගන්න පහල ඩිස්ක්‍රපෂන් බොක්ස එක බලන්න එතකොට වාට මේක වඩාත් හොඳට පැහැදිලිව අවබෝධයක් ගන්න පුළුවන්. ඉතින් මේ වගේම වාට වැදගත් වීඩියෝ ගොඩක් අපේ චැනලකට ගිය බලාගන්න පුළුවන්. ඒ වගේම අපි ඉස්සරහටත් ගෙන මේ වගේ වීඩියෝ බලන්න channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක යාළුවෙක්ට බලන්න අනිවාර්යෙන් share කරන්න. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු බලාපොරොත්තු වෙන අදට අපි මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. සුබ දවසක්.